ඒ විසි තප්පු තාලෙට නැටුවා මනප්පු. ඇතෙක් කුලප්පු උනේ හැදිලාද වලිප්පු. ඇත් ගොව්වා මනප්පු හොඳට බීලා කසිප්පු. එණ්ඩුවෙන් ඇනපු පාරට අලියා කුලප්පු. කඩ සාප්පු කඩමිනා ඔය ඇතා දුවන්න. වහලකට නගිමිනා ඇත් ගොව්වා බේරුණා. ඒ ඇතා තනි වුණා වෙඩි පහරකට යට වුණා. අයෝ රාජා මැරුණා කාර් එකක් උඩට පෙරළුණා. ගින්දර කෑලි පෑගුණාට එමලි. එරත් අපේ අලි මේ වගේ කෙරුවද පෙරලි. එරත් අපේ අලි ඒ වගේ කෙරුවද පෙරලි. වෙඩි පහරට ඇකිලි ඇත් රජු වැටුණලු මල්ලි. ඝන්ටා නාදේ අවට ඇසෙන්නේ. හස්ති රජෙක් පිට කරඬු අරගෙන යන්නේ. ඝන්ටා නාදේ අවට ඇසෙන්නේ. හස්ති රජෙක් පිට කරඬු.